මගේ භාෂාවෙන් හරි ආසාවෙන් කියනවා නම් ඉර හැංගුණු හැන්දෑවක හිත ඉගිලුණා දුර ආකාශේ. ඇයි මං ආවේ මගේ දෛවයද මා ගෙන ආවේ? ප්‍රශ්න අමතක මේ අසුනක හිඳ සැනසෙමුද දවසක ආයේ. මේ විලා එකේ පස් දෙනෙකුට නවාතැන් ගන්න පුළුවන්. මේක ප්‍රයිවට් විලා එකක් නිසා ඔයාලගේ හිත් නිමා ගන්න පුළුවන්. අපිට අපි වහන් ඉන්න ළඟම අය එක්ක සතුට බෙදා ගන්න, ඔයාලට ආදරෙන් බදා ගන්නත් පුළුවන්. Tea, coffee, kettle, hot plate, fridge ඇතුළුව හුරු බුහුටි මිනි කිචන් එකක්. ඈත ඉසව්වේ හඳ මුමුණන ගී අහන්නත්, මෑත ඉසව්වක හිඳ අහසේ තනි වුණු තරු බලන්නත් රසමුසු කතා එක්ක හිනහෙමින් සූදානම් වුණා රාත්‍රී ආහාර වේලක රස බලන්න. අපි ඕඩර් කළේ මික්ස් රයිස් එකක්. හොඳ රසක් වගේම හොඳ පෝෂන් එකක් තිබුණා. මේ වගේ ලස්සන උදෑසනක කොළ පාට මිශ්‍ර මීදුම් වලා අතරින් මං බලා හිඳී ඉර එබී බලන අපූරුව කඳු එක්ක කතා කරමින් හිරු කිරණින් ඩී විටමින් මෝර්නිං ටී එකක් බොන ගමන් නිවෙන්න තියෙනම් මේ හැඟීම විඳිමින් මේ ප්‍රයිවට් විලා එකේ තියෙන ලස්සනම මිනි පූල් එකට මෙයාලා නේචර් පියෝර් වෝටර් තමයි භාවිතා කරන්නේ. ඒ නිසා ඔයාලට සෞඛ්‍ය පැත්ත ගැන නම් හිතන්න කිසිම දෙයක් නෑ. මේ කැබින් එකේ AC, TV, sofa, cupboard වගේම මිනි බෙඩ් එකක්, උඩුමහලේ ස්ප්‍රින්ග් මැට්‍රස් එකක් ඇතුළුව පුංචි බැල්කනි ඒරියා එකක් වගේම විලා එකක තිබිය යුතු සියලුම ෆැසිලිටිස් බලා ගන්න පුළුවන්. ගාල්ලේ පින්නදුවේ හයිවේ එක්සිට් එකේ ඉඳන් කිලෝමීටර් 1.5ක තරම් පොඩි දුරකින් තමයි මේ ලස්සන දිව්‍ය ලෝකෙ පිහිටලා තියෙන්නේ. මෙයාලගේ ඔෆර්ස් වගයක් තියෙනවා ඩිසැම්බර් වෙනකන්. රුපියල් 25,000ක් වුණු ෆුල් බෝඩ් පැකේජ් එක ඔයාලා පස් දෙනෙකුට දැන් රුපියල් 200,000කට වෙන් කරගන්න පුළුවන්. ඒ වගේම කපල් ෆුල් බෝඩ් පැකේජ් එක රුපියල් 17,500ක් විතරයි. තල්පේ උණ වටුන ගෝල්ෆ් වෝට් වගේ ඔයා ආසම තැනක ට්‍රැවල් කරන්න මෙයාලා ස්කූටර් එකක් ෆ්‍රී දෙනවා. පැකේජ් සහ වැඩි විස්තර සඳහා මේ ඩිස්ප්ලේ වෙන නම්බර්ස් වලට දැන්ම කතා කරන්න. ඔයා එක්ක මෙතනට යන්න ආසම අය පහලින් මෙන්ෂන් කරන් යන්නත් අමතක කරන්න එපා..